බොහොම සුබ දවසක් පිළිගන්නවා SLD YouTube channel එකට. අදත් මගේ යාළුවෝ හැමෝම ඉතින් මගේ යාළුවෝ කීප දෙනෙක් ඇහුවා ඊමණි වීඩියෝ සීරීස් එක ඉස්සරහට එන්නේ නැද්ද කියලා. නෑ, මේ වීඩියෝ සීරීස් එක දිගටම ඉස්සරහට කරගෙන යනවා. ඒ අතරේ මේ වීඩියෝ සීරීස් එකත් ඉස්සරහට යනවා. ඉතින් මම අද කතා කරන්න යන්නේ කොහොමද Windows update එක stop කරන්න එහෙමත් නැත්නම් disable කරන්න කියලා. ඉතින් මේ ගොඩක් දෙනෙක්ට තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි මේ අපේ data ගොඩක් කැපෙනා මේ update එකට අනම්මනම් කියලා ලොකු කතාවක් තියෙනවා. ඉතින් ඔයාලා අප්ඩේට් එකක් දැක්ක ගමන්ම ඔයා අප්ඩේට් එක දෙනවා නම් ඒ විදිහට ඔයාගේ data ලොකු ප්‍රමාණයක් කැපෙන්නේ නැහැ. ඒ වගේම මේ Windows අප්ඩේට් කරන එකෙන් ඔයාගේ PC එක ආරක්ෂා වෙනවා වෛරස් වලින්. ඉතින් මම නම් කියන්නේ ඔයා මේ විදිහට මේ අප්ඩේට් එක ස්ටොප් කරන්න එපා. ඉතින් කොහොම හරි ඔයාට මේක ස්ටොප් කරලා තියාගන්න ඕන නම් ගොඩක් දෙනෙක් මෙන්න මේක ඔබලා මේක ස්ටොප් කරන්න බලනවා. ඒ වුණාට ටික වෙලාවකින් නැවතත් මේක ඔටෝම අප්ඩේට් වීමක් සිද්ධ වෙනවා. ඉතින් අද මම කතා කරන්නේ කොහොමද මේක 100%ක් නිවැරදිව ස්ටොප් කරලා තියන්නේ, ඩිසේබල් කරලා තියන්නේ කියලා. ඉතින් ඒක කරන්න නම් අපි ඔයා ඉස්සරහම වගේ my computer වලට යන්න. my computer වලට ගියාම ඔයාලට මෙතන තියෙනවා manage කියලා. අනේ manage උඩ ඒවා එකපාරක් ක්ලික් කරගන්න. ඉතින් යාළුවනේ මෙතන තියෙනවා service and application කියලා. අන්න ඒක උඩ ඩබල් ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මෙතන තියෙනවා service කියලා option එක. අන්න ඒක උඩ ඩබල් ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙතන තියෙනවා ගොඩක් services. මෙතනින් ඔයා යටට යන්න. යටට ගියාට ඔයාලට තියෙනවා Windows update කියලා. මගේ තියෙන්නේ running. ඔයා මෙන්න මේක උඩ ඩබල් ක්ලික් කරගන්න. ඉතින් යාළුවනේ මගේ මේ වෙනකොට Windows update manual සිද්ධ වෙන්නේ. ඒ වගේම මේකේ තියෙන auto update වෙන්න දෙන්න පුළුවන්. ඒ වගේම disable කරලාම දාන්න පුළුවන්. ඉතින් ඔයාලට මේකෙන් කැමති එක select කරගන්න පුළුවන්. ඔයාලට disable කරගන්න ඕන නම් ඒවා කැමති එක මේ විදිහට click කරලා මෙතන stop උඩ click කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයා මෙතනින් start කියන එක උඩ click කරගන්න නැවත. ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන මේ apply කියන එක උඩ click කරලා මේක okay කරලා දාන්න. ඉතින් මේ විදිහට කරාම ඔයාලට පේනවා මේක disable වෙනවා. ඉතින් මේ විදිහට තමයි Windows update එක 100%ක් නිවැරදිව disable කරලා දාන්න. ඉතින් අද වීඩියෝ එකකින් කතා කරේ Windows update එක කොහොමද disable කරලා දාන්නේ කියලා. ඉතින් ඔයාලට මේ වගේ වීඩියෝ නැවත ඉස්සරහට බලන්න ඕන නම් මගේ වීඩියෝ channel එක තාම subscribe කරලා නැත්නම් මේ වීඩියෝ එකට පල්ලෙන් තියෙන රතු පාට subscribe button එක ඔබලා මාව subscribe කරගන්න. ඒ වගේ notification all bell icon එකත් click කරගන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.